Hi everyone, welcome back to my channel Journey of Life. ඔන්න ඉතින් ඔයගොල්ලන් මගේ channel එක අලුතෙන් නම් බලන්නේ subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. උදෙන්ම couch එකේ තිබුණ cushion covers ඔක්කොම ගැලවුවා හොදන්න. මම සාමාන්‍යයෙන් cushion covers හොදන්නේ washing machine එකේ. ඉතින් මේ තේ එකත් බීලා උදෙන්ම බ්‍රෙඩ් ටික හොදන්න දාගත්තා නම් ලේසි ඉතුරු වැඩ ටික කරගන්න. ඔන්න ඉතින් උදේම වැස්සක් දුන්නා. මම හිතුවාද වහින්නේ නැහැ කියලා. ඒකයි cushion covers ටික හොද ගන්න බැලුවේ. cushion covers ටික හොදලා ඉවරයි. අපි වැස්ස වහිනවා. ඉතින් cushion covers ටික මම මේ rack එක උඩින් දාලා වැස්ස පෑවුවට පස්සේ ඒ ටික ආයේ rack එකෙන් හෙලා ගන්නවා. අද වීඩියෝ එකෙන් මම වෙනස් විදියකට සැමන් කරියක් හදන හැටි කියලා දෙනවා. මේ වීඩියෝ එක ටිකක් කලකට කලින් කරේ. දැන් නම් සැමන් ගන්න බෑ. මොකද සැමන් ටින් එකක් 800ක් වෙනවා. දැන් සැමන් හීන ඔක්කොම අමතක කරලා දාන්න වෙනවා. අද සැමන් කරියකට මට ඕනේ ජින්ජර් ගාලික්, සුදු ලුණු, ඒ වගේම ඉඟුරු, තක්කාලි, එතකොට අමු මිරිස්, රම්පේ කරපිංචා, බීලුණු ගෙඩියක්, ඒ වගේම සැමන් ටින් එකක්. ඊට අමතරව මම දානවා මේකට කිඩ්නි බීන්ස්. කිඩ්නි බීන්ස් එක ඔයගොල්ලන් දන්නවා ඇති රතු පාට බීන් එක. ඒක ටින් එකේ එනවා. කිඩ්නි බීන්ස් අපිට ලූස් ගන්නත් තියෙනවා කඩවල. ඉතින් කිඩ්නි බීන්ස් එක ලූස් ගත්තා නම් ඒක පොඩ්ඩක් පෙඟෙන්න දාලා දවසක් විතර පෙඟෙන්න දාලා තම්බල ගන්න ඕනේ. කිඩ්නි බීන්ස් වලට සිංහලෙන් කියන්නේ රතු කව්පි කියලා. මම Google කරලා බැලුවා ඒක කියන්නේ රතු කව්පි කියලා. මම හරියටම දන්නේ නැහැ මොකක්ද ඒකට කියන නම කියලා. මම හිතන ඉතින් රතු කව්පි වෙන්න ඕනේ. කිඩ්නි බීන්ස් වලට ඔයගලන් හරියටම කියන නම දන්නවා නම් කමෙන්ට් එකකින් දාන්න. එතකොට හැමෝටම දැනගන්න පුළුවන් වෙනවනේ. මට නිතරම කුස්සියේ උයනකොට මේ විශේෂයෙන්ම අවමිරිස් කපනකොට මතක් වෙන දෙයක් තමයි ඉස්සර අපේ අම්මා මේ උයනකොට එක එක දේවල් ෆ්‍රිජ් එකෙන් ගේන්න කියනවා. එතකොට අම්මා කියනවා අවමිරිස් 2-3ක් ගේන්න. එහෙම කිව්වම දැන් ඉතින් පොඩිනේ අපි 2-3ක් කිව්වම මම කරන්නේ 2යි 3යි 5යි නේද? එතකොට හරියටම 5 අවමිරිස් 5ක් ගෙනියලා දෙනවා අම්මට. මම උයන්න පටන් ගත්තේ කවදද කිව්වොත් අවුරුදු 11ක ඉඳලා මම පටන් ගත්තා උයන්න. මොකද අපේ අම්මට අතේ රෑෂ් එකක් ආවා. එතකොට ඒ රෑෂ් එකට වතුර වදිනකොට ඒ රෑෂ් එක වැඩි වෙනවා. එතකොට අම්මට ඒ වැඩ කරන්න බැරි නිසා මම අම්මට කිචන් එකේ හෙල්ප් කරනවා. ඉතින් අම්මා කියනවා මේ දේවල් ඕනි කිව්වම ඒවා කපලා හොදලා හැම දෙයක්ම අම්මට කරලා දෙනවා. අම්මට අතට වතුර වැදෙන්නේ නැති විදියට. ඒ කාලේ ගෙදර හිටියේ මම අනිත් තුන්දෙනාම අපි හිටපු ගමෙන් පිට ඉස්කෝල වලට ගියේ. ඉතින් මම තමයි ගමේ ඉස්කෝලට ගියේ. එතකොට ගෙදර එන්නේ කලින් මම. ඉතින් මම ගොඩක් අම්මට උදව් කරනවා. අම්මට හරිම මේ ළඟින් හිටියේ මම. ඉතින් මම හැම දෙයක්ම අම්මාගේ දන්නවා. අම්මා උයන විදි ඒ හැම දෙයක්ම වගේ මම හොඳට ඔබ්සර්ව් කරනවා ඒ කාලේ ඉඳලම. ඒ කාලේ මම කොස්, දෙල්, බීට්‍රූට් වගේ වෙජිටබල් කීප දෙයක් මම කන්නේ නෑ. හරි හොරයි. ඉතින් දැන් මම ඒවා කනවා. හැබැයි දැන් මම රිග්‍රෙට් කරනවා අනේ අම්මා උයපු ඒ කෑම මට කා ගන්න බැරි වුණානේ කියන එක. දැන් මට දුකක් තියෙනවා. ඒක කොහොමද කොයි විදිහේ රසක් දෙයකට තිබුණේ කියන එක කල්පනා කරනවා. සමහරක් වෙලාවට අම්මා රහ කර කනවා. ඉතින් මම බත් ඉතුරු වුණොත් ඒක කන්ටේනර් එකකට දාලා තියා ගන්නවා. මම විසි කරන්නේ නෑ බත්. ඒක ෆ්‍රිජ් එකේ දාලා තියාගෙන ඉවරලා අලුතින් බත් අවශ්‍ය ප්‍රමාණයට උයලා ඒක ඉදිලා අඩු කරාට පස්සේ ඒක උඩින් දානවා අර මේ කලින් දවසේ බත් එක. ඊට පස්සේ ඒක ටිකක් ඒක වෝම් වෙන්න තිබ්බට පස්සේ මම ඒ උඩ තියෙන බත් එක තමයි ඉස්සලාම කන්නේ. ඊට පස්සේ යටින් ඉතුරු වුණොත් ආයෙ ෆ්‍රිජ් එකට දා ගන්නවා. එහෙමත් නැත්නම්
ඒ ටික ඉවර වෙනවා. හරි දැන් මං රත් වුණු තෙල් එකට අබයි උළුහාල් දැම්මා. ඒකටම කුරුඳු පොතු කිහිපයක් දැම්මා. මේ කුරුඳු පොතු මේ මගේ ගමේ වත්තේ ගහෙන් ඉරාගත්ත කුරුඳු පොතු. කරාබු නැටි දෙකකුත් දැම්මා. කරපිංචා ටික දාගත්තා. ඊට පස්සේ බොම්බයි ලුණු ටිකක් දාලා හොඳින් බැද ගන්න. හොඳින් තලාගත්ත ඉඟුරුයි සුදු ලුණු ටිකත් මම මේකට දාගෙන බැද ගන්නවා. ලුණු රසේ හැටියට මම දාගන්නවා. මම එතන ටීස්පූන්ස් දෙකක් දාගත්තා. ඒ වගේම මිරිස් දානකොටත් එහෙමම තමයි. සමහරක් අය සැර වැඩි කනවා, සමහරක් අය සැර අඩුවෙන් කනවා. අපේ ගෙදර පොඩ්ඩක් සැර අඩුවෙන් කන්නේ. ඉතින් මම මේ ප්‍රමාණයට දාගත්තා. එතකොට තව කහ, ඒ වගේම බැදුපු 3-5 කියුමින් පවුඩර්, කියන්නේ සූදුරු කුඩු, මේ හැම දෙයක්ම Tamanට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. මේ ප්‍රමාණයට බැදුනට පස්සේ මම දැන් තක්කාලි එක දාගන්නවා. සමහරක් අය තක්කාලි හොද්ද තියලා හොද්ද උතුරනකොට අන්තිම විනාඩි 2-3 තමයි තක්කාලි එක දාන්නේ. මම දැන් දානවා. මොකද එතකොට ඒ තක්කාලි එක හොඳින් තැම්බිලා ඒක ඇසිඩ් ගතියට අර අඩිය අල්ලපු හැම දෙයක්ම හොඳට ගැලවිලා හොඳට බැදෙනවා. ඒක නිසා ඊට පස්සේ මම ඒකට සැමන් එකේ තියෙන වතුර එක දාගන්නවා. දාගෙන ඒක හොඳින් උතුරන්න හරිනවා සැමන් එක දාගන්න කලින්. දැන් මේක හොඳට ලුණු අල්ලලා ඉතිරිලා තියෙන්නේ. දැන් මම මේකට සැමන් ටික දාගන්න යන්නේ. සැමන් එක දාගත්තට පස්සේ ඒක උඩින්ම මම රතු කව්පි ටිකක් දාගන්නවා. කිඩ්නි බීන්ස් ටිකත් මේකටම දාගන්නවා. මේකට මම මිටි කිරි ටිකක් දාගන්නවා. මම ෆ්‍රිජ් එකේ තියලා අයිස් වෙලා තියෙන්නේ. ඒක මේ හොද්දට දැම්ම ගාම මේක හොද්දත් එක්ක මික්ස් වෙයි. අනිත් එක මම කියන්න ඕනේ දැන් මේ කිඩ්නි බීන්ස් රතු කව්පි ඔයගලන් ගන්නකොට මේක රතු කව්පි එක තම්බලා ගන්න ඕනේ. හේතුව සැමන් කියන දේ තැම්බෙන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. විනාඩි 5ක් 10ක් හොඳටම ඇති. එතකොට කව්පි එක මේක උඩින් දැම්මම අමු කව්පි එක දැම්මම කව්පි එකට තැම්බෙන්න වෙලාව මදි. ඒ නිසා ඔයගලන් තම්බල කව්පි එක දාගත්තා නම් මේකට හරිම ලේසි මේක වැඩේ කරගන්න. නැත්නම් කව්පි එක තැම්බෙනකන් සැමන් එක ඕනට වැඩිය කුක් වෙනවා. හරි දැන් නම් මගේ සැමන් එක හරි. දැන් මම මේ ලුණු බලනවා. ලුණු මදි නම් ලුණු ටිකක් දාගෙන දැන් මම දාන්න යනවා මේකට දෙහි සහ මගේ අවු මිරිස්. මම අවු මිරිස් අන්තිමට දාන්න කැමතියි. මම ඔයගලන්ට කියලා තියෙනවා. මොකද මම ඒ අවු මිරිස් එකෙන් ඒ එන සුවඳ සහ ඒකේ බාගට තැම්බුනාම එන රසට මම ගොඩක් කැමතියි. ඒක නිසා තමයි මම අවු මිරිස් එක අන්තිමට දාගන්නේ. ඒ වගේම දෙහි ස්වල්පයකුත් මම මෙතන දාගන්නවා.
දෙහි අවමිරිසුයි දාගත්තට පස්සේ මං වැඩිය හැඳි ගහන්න යන්නේ නෑ සැමන් එක කැඩෙන නිසා. මෙන්න මේ විදියට කරලා පියනෙන් තව විනාඩි 2-3ක් වගේ වහලා තියාගන්න තියෙනවා. එතකොට නම් අපේ කරිය දැන් ලෑස්ති. ඔන්න පේනවා ඇති ඔයගලන්ට උතුරනවා. දැන් හොඳටම ඇති. දෙහි දැම්මම පොඩ්ඩක් උකු වෙනවා හොද්ද. දැන් මේ ගාන ඇති. දැන් නම් වැස්ස පායලා තියෙන්නේ. ඉතින් මම කුෂන් කවර්ස් ටික දාගන්න කියලා බැලුවා. දැන් නම් ලන්ච් ටයිම් එක. දැන් අපි කන්න යන්නේ. අද හොදි හැටියට තියෙන්නේ සැමන් සමග කිඩ්නි බීන්ස්. ඉතින් අද මමයි හස්බන්ඩ්ුයි පොඩි දෙන්නත් කවනවා අද. මේ රෙදි ටික නවාගත්තට පස්සේ අද වැඩ කටයුතු ටික ඉවරයි. ඉතින් හවස පොඩ්ඩක් ළමයි දෙන්නත් එක්ක මොනවාරි ගේම් එකක් ප්ලේ කරනවා. She has the littlest colors. That's why she's Ambu. මේ පැත්තේ තියෙන ගොඩ. Ambu I'm almost gonna eat. Hey. I'm gonna finish. I have taken my one. I'm finished. Okay, I'm finished. Mama, you Mala, you took. Mala, you took in mine. Mama, you have more. Mama. Okay, I'm done. I'm done. You're not done. අපේ පොඩි දෙන්න ගේම්ස් ඉන්වෙන්ට් කරන්න හරි දක්ෂයි. ඉතින් ඒගොල්ලන් ඉඳලා හිටලා ගේම්ස් ඉන්වෙන්ට් කරනවා. මේ අපි කරන්නේ එක ගේම් එකක්. ඒ කියන්නේ අභිරූපන රංගන කියලා කියන්නේ. ඒක කරන්නේ දැන් මෙතන. කලින් කරේ paper pins, colourful paper pins අරගෙන එක කලර් එකක් කෙනෙක් choose කරලා ඒක mix එකේ දාලා ඒගොල්ලන් කොච්චර ස්පීඩ් එකට ඒ කලර් ඒගොල්ලන් choose කරගත්ත කලර් එක මේ ගන්නවද කියන එක තමයි ගේම් එක. ඒ වගේ ගොඩක් ගේම්ස් අපි ගෙදර කරනවා. තව ගේම් එකක් තමයි අපි ස්ටෝරි එකක් පටන් ගන්නවා එක්කෙනෙක්. ඒ පටන් අරගෙන එයා නවත්තන තැනින් අනිත් එක්කෙනා ස්ටෝරි එක කන්ටිනියු කරන්න ඕනේ. එතකොට හරිම රසවත් කතා එතනින් මේ මතුවෙනවා. ඉතින් මම කැමති ඒ දෙන්න ඒ කතාව ඒගොල්ලන්ට බුක් එකක් හැටියට ලියන්න පුළුවන් නම් ඉතින් ගොඩක් හොඳයි. ඉතින් අද දවස් ඔන්න මෙහෙමයි ගෙවුනේ. ආයේ තියෙන ඉතින් හවසට ඒක හදන එකයි මේ ළමයිගේ හෝම්වර්ක් කරන වැඩයි. ඒගොල්ලන්ව වොෂ් කරලා ඒගොල්ලන්ගේ ඩිනර් ලෑස්ති කරලා දීලා ඒගොල්ලන්ව ඇඳට දාන වැඩේ තමයි ඊට පස්සේ තියෙන්නේ. දැන් 5:00 විතර වෙනවා. 5:00 විතර වෙනවා. ඉතින් අද වීඩියෝ එක බලුවට ඔයගොල්ලන්ට ගොඩාක් ස්තුතියි. තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් මං ගිහින් එන්නම්.